කවින්දු ඇකඩමි YouTube නාලිකාවට සාදරයෙන් යාළුවෝ හැමෝම පිළිගන්නවා. ඉතින් අද මේ වෙනකොට මම පැය 12කට කලින් මෙන්න මේ වීඩියෝ එක දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක මම දැම්මේ පොඩි රිසර්ච් එකක් කරන්න හිතාගෙන. මේ වීඩියෝ එක දැම්මේ ඒ නිසා අද උදේ. වෙනද මම වීඩියෝ දානකොට සාමාන්‍යයෙන් හවස 4:00න් පස්සේ වගේ තමයි ගොඩක් වෙලාවට අප්ලෝඩ් කරේ. ටික ටික එනකොට මං සාමාන්‍යයෙන් 6:00න් පස්සේ වගේ තමයි වීඩියෝ අප්ලෝඩ් කරන්න පටන් ගත්තේ. හැබැයි මට එක දෙයක් හොයාගන්න ඕනේ නිසා මම වීඩියෝ එක අප්ලෝඩ් කරා මෙන්න මේ වගේ උදේ වරුවක. ඉතින් මේ channel එකේ ඇනලිටික්ස් වලට ගිහිල්ලා ඔඩියන්ස් ගණන එකට ගියාට පස්සේ සාමාන්‍යයෙන් පෙන්වන්නේ ගොඩක් ඔඩියන්ස් එකේ ඔයාලා වැඩියෙන් ඉන්නේ හවස 8න් පස්සේ වගේ කියලා තමයි. නමුත් මට එක දෙයක් බලාගන්න මම උදේ වීඩියෝ එක දැම්මනේ අද. ඒ දාපු වීඩියෝ එකේ මට ඩෑෂ්බෝඩ් එකට ආවම මෙන්න මේ වගේ එකක් පෙන්නනවා. මෙන්න මේ වගේ අපිට පොඩි ඇනලයිස් එකක් කරගන්න YouTube එකෙන් අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ this video is getting a similar amount of views as usual කියලා. ඉතින් වෙනදට මම වීඩියෝ එකක් දාලා සාමාන්‍යයෙන් පැය 5ක් විතර යනකොට සාමාන්‍යයෙන් views 500 පැනලා 600ට ආසන්න වෙලා තියෙනවා මේ දාපු හැම වීඩියෝ එකකටම වගේ. ඉතින් අද පැය 12ක් ගිහිල්ලත් views මට පෙන්වන්නේ 455ක් විදියට මේ වෙනකොට. ඉස්සරහදී වැඩි වෙයි. නමුත් මේ වෙනකොට පෙන්වන්නේ 455ක්. ඉතින් මෙයාලා කියනවා this video is getting a similar amount of views as usual කියලා. සාමාන්‍ය පරිදිම ලැබෙනවා කියලා. මෙතන මේ CD test කියලා තියෙනවානේ. අපි ඒක ක්ලික් කරලා බලමු. ක්ලික් කරලා බලපුවම පස්සේ අපිට පෙන්නනවා this video has gotten 455 viewers which is similar to the 860 that your video is usually get. ඉතින් මේ විදිහට තමයි මේක වැටලා තියෙන්නේ. සමාන වෙනවා කියලා. ඊට පස්සේ අපිට පොඩ්ඩක් මෙන්න මේ විදිහ පොඩි ඩීටේල්ස් ටිකක් බලා ගන්න පුළුවන්. වෙනත මගේ views යනකොට අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ අපි content කියන එකට ගිහිල්ලා වීඩියෝ එකේ ඇනලිටික්ස් චෙක් කරලා බලනකොට සාමාන්‍ය මේ ඔයාලට පේන මේ නිල් පාට ලයින් එක හැමදාම මගේ වීඩියෝ වල යන්නේ සාමාන්‍ය මෙන්න මේ පෙන්නන මේ YouTube එකෙන් පෙන්නන මේ අලු පාට ලයින් එක ගාවින්ම මම ඔයාලට පෙන්නන්න ඉස්සරහදී පෙන්නන්න දැනට පේනවා නේද ඔයාලට පේන අලු පාට ලයින් එකට යටින් මේ නිල් පාට ඉර යන්නේ. ඉතින් ඒ වගේ දෙයක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මොකක් හරි වීඩියෝස් වල පොඩි අඩුවීමක් පෙන්නනකොට. දැන් මම ඔයාලට පෙන්නන්න මගේ views ගිහින් තියෙන විදිය මේ ඔයාලට පේන අලු පාට ලයින් එක පේනව නේද? බලන්න මේ ලයින් එකේ උඩින්ම ගිහින් තියෙනවා මේ නිල් පාට ඉර. නමුත් මම ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා මේ CD details කියන එකට ගියාට පස්සේ දැන් අද දාපු වීඩියෝ එකේ ඒ කියන්නේ මෙන්න මේ වීඩියෝ එකේ මට පෙන්වන්න මෙහෙම යටින්. අන්න ඒ දේ ඔයාලට චෙක් කරලා බලා ගන්න පුළුවන් අවස්ථාවක් YouTube එක ඇතුලේ තියෙනවා. ඉතින් අපිට මෙතන ඩෑෂ්බෝඩ් එකේ ඉස්සෙල්ලා බලා ගන්න පුළුවන් උනේ වෙන දෙයක්. දැන් පේනවා looking good this video is performing as usual කියලා. ඉතින් දැන් හොඳ තත්ත්වයේ තියෙනවලු මේ වීඩියෝ එකට this video is performing හොඳ performance එකක් දැන් පෙන්නනවා කියලා දැනටමත්. ඉතින් ඔය වගේ ඔයාලා මේ වගේ experience එකක් අරගෙන තියෙනවද මීට කලින්? ඉතින් මේක පොඩි දෙයක්. මේ දේ ඉතින් ඔප්පු කරනවා පෙන්නන්න තමයි මම අද views අඩු වුණත් උදේම වීඩියෝ එක අප්ලෝඩ් කරේ. ඉතින් මම මේ දෙයින් කියන්න try කරන්නේ මොකද්ද දන්නවද? මම මේ දෙයින් ඔප්පු කරලා ඔයාලට කියන්න උත්සාහ කරන්නේ මොකක්ද දන්නවද? ඔයාලා ඇනලිටික්ස් වලට ගිහිල්ලා ඔඩියන්ස් කියන එකට ගියාට පස්සේ ඔයාලට පේන්න තියෙන ටයිම් ටේබල් එක තියෙනව නේද? අන්නේ ටයිම් ටේබල් එකේ ඔයාලට ඒ දවස් වලට දැන් සඳුදා අඟහරුවාදා ඔහොම ගත්තොත් එහෙම අර තද දම් පාටින් තියෙන්නේ අන්න ඒ වෙලාවට වීඩියෝ එක අනිවාර්යෙන් අප්ලෝඩ් කරන්න. මොකද ඔයාලගේ වීඩියෝ එකට වැඩි views සංඛ්‍යාවක් එන්න ඉඩකඩ තියෙන්නේ ඒ වෙලාවට දැම්මොත් විතරයි.
ඒදේ සරලව කියනවා නම් ඔයා ඒ වෙලාවට වීඩියෝ එකක් අප්ලෝඩ් කරාට පස්සේ ඒකට හොඳ ඉම්ප්‍රෙෂන් එකක් එනකොට හොඳ ක්ලික් ටු රේට් එකක් ලැබෙනකොට තවත් හොඳ ඉම්ප්‍රෙෂන් එකක් ඇවිල්ලා ඔයාගේ වීඩියෝ එක සජෙස්ට් වෙන්න තියෙන බලපෑම ගොඩක් වැඩි වෙනවා. ඉතින් අන්න මේ කාරණය නිසා ඔයාට හොඳ වැඩි views සංඛ්‍යාවක් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අන්න ඔය දේ තමයි මම ඔප්පු කරලා පෙන්නන්නේ මේ. ඉතින් මේ වගේ දෙයක් ඔයාලට අත්දබල්ලා තියෙනවද? මොන හරි මේ වගේ ඩීටේල්ස් එකක් ඔයාලා YouTube එක ඇතුලේ චෙක් කරලා බලලා තියෙනවද? ඉතින් ඔන්න ඔය දේ පෙන්වන්න තමයි මම අද උදේම වීඩියෝ එක දැම්මේ. ඉතින් ආය වීඩියෝස් වැටෙන්නේ අද ඉඳන් හවස 6න් පස්සේ වගේ තමයි. එහෙනම් ඔන්න මම ඒ වගේ දේකුත් මේ YouTube එක ඇතුලේ තියෙනවා කියලා ඔයාලට ඔප්පු කරලම පෙන්නවුවා. එහෙනම් තවත් වැදගත් වීඩියෝ ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. තාම channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් වැදගත් වෙනවා කියලා හිතනවනම් අනිවාර්යෙන් share කරලා මට පොඩි support එකක් දෙන්න. එහෙනම් මම අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.